right අද වීඩියෝ එකෙන් බලන්න යන්නේ question set 24 එකට මගේ database management system subject එකේ question set 24 එකට කොහොමද answers ලියන්නේ කියලා. ඉතින් මේ question set 24 එකත් කලින් scenario එකම සම්බන්ධයි. කලින් question එකේ අපි කරා වගේ ඒ scenario එකටම සම්බන්ධව තමයි මේකත් යන්නේ. right අපි first question එකට ගියොත් මෙතනදී කියනවා find out the details of the student who got the lowest mark in the subject of science in the second term examination and the class which he is studying. right එතකොට මෙතනින් කියන්නේ science subject එකට lowest mark ගත්ත student ගේ second term එකේ science subject එකට lowest mark ගත්ත student ගේ සියලුම details හොයන්න කියලා කියනවා සහ එයා ඉගෙන ගන්න class එක මොකක්ද කියලා හොයන්න කියලා කියනවා. right මම ඉතින් software එකට යන්නම් query එක කොහොමද ලියන්නේ කියලා බලන්න. right එතකොට මම query එක මේ විදිහට ලියා ගන්න. right එතකොට මේ විදිහට තමයි query එක එන්නේ. right මම මෙතනින් කියලා තියෙනවා select කරගන්න කියලා index no එක, first name එක, last name එක, gender, contact number එක, class name එක. එතකොට අපිට result එක විදිහට එන්නේ මෙන්න මේ details එක තමයි. ඒ ටික මම select කරගන්න කියන්නේ from student කියන table එකෙන් තමයි ඒ ටික select කරගන්න කියන්නේ. මොකද මේ details තියෙන්නේ student කියන table එකේ නිසා. right එතකොට මම අන්තිමට condition එකක් දාලා කියලා තියෙනවා subject name එක science වෙන්න ඕනේ. and එකක් දාලා තවත් condition එකක් දාලා කියලා තියෙනවා term name එක second term වෙන්න ඕනේ කියලා. ඉතින් මම මෙතන inner join කරගෙන තියෙනවා exam term කියන table එක. එතනදී මම බලලා දිනවා student exam mark record කියන table එකේ තියෙන exam term id එක equal ද කියලා exam term කියන table එකේ තියෙන term id එකත් එක්ක ඊළඟට මම ආයේ මෙතනින් inner join කරගෙන තියෙනවා subject කියන table එක. එතනදී මම බලලා දිනවා student exam mark record කියන table එකේ තියෙන subject id එක equal ද කියලා subject කියන table එකේ තියෙන subject id එකත් එක්ක. right එතකොට මම මෙතන මේ sub query එකක් තමයි මේ විදිහට ලියාගෙන තියෙන්නේ. මෙතනින් මම කියලා තියෙනවා min mark එක select කරගන්න කියලා student exam mark කියන record කියන table එකේ තියෙන table එකෙන්. right එතකොට මේ විදිහට මම දාගෙන තියෙනවා. right මම මේක execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති අපිට ආවා detail එකක් සචිත්‍ර වික්‍රමසිංහ කියලා. right අපි question එකට ගියොත් මෙතනින් කියලා තියෙන්නේ science subject එකට lowest mark ගත්ත student ගේ second term එකේ ඒ student ගේ සියලුම details හොයන්න කියලා සහ යාගේ class එකත් හොයන්න කියලා තියෙනවා. එතකොට මෙතන class name එක විදිහට මේක ඇවිල්ලා තියෙනවා. right එතකොට මම මෙතන දාගත්තොත් distinct එකක් right මම මේ විදිහට distinct එකක් දාගෙන මේක execute කරගන්න. right එතකොට මෙතන පේනවා ඇති අපිට තනි result එකක් ආවා. right එතකොට මේ distinct එකෙන් කරන keyword එකෙන් කරන්නේ unique value එකක්. unique කියන්නේ unique එක අපිට result එකක් විදිහට ගොඩක් එකම repeat වෙවි එකම result එකක් ආවොත් මේ distinct එකෙන් කරන්නේ ඒක තනි එකකට unique විදිහට එක value එකක් අරන් දෙන එක තමයි මෙන්න මේ keyword එකෙන් කරන්නේ. right අපි next question එකට යමු. second question එකෙන් කියනවා arrange the marks obtained by all the students for the science subject held on in ascending order. right එතකොට මෙන්න මේ date එකේදී පැවැත්වෙච්ච science subject එකේ සියලුම marks ascending order එකට අපිට පෙළගස්වන්න කියනවා. right එතකොට query එක මේ විදිහට තමයි ලියාගන්නේ. right එතකොට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මම select කරගන්න කියලා තියෙනවා mark එක. from student exam mark record කියන table එකෙන් මේ mark එක select කරගන්න කියලා තියෙනවා. right ඊට පස්සේ මම කියලා තියෙනවා මෙතන condition එකක් ව්‍යා එකක් දාලා කියලා තියෙනවා subject name එක science වෙන්න ඕනේ. and එකක් දාලා exam date එක මෙන්න මේ date එකට අදාළ වෙන්න ඕනේ. මොකද question එකේ දීලා තිබ්බේ
මෙන්න මේ date එක නිසා. right ඊට පස්සේ මම මෙතන inner join කරගෙන තියෙනවා exam term table එක සහ subject කියන table එක. එතනදී මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන exam term id එක equal ද කියලා. exam term කියන table එකේ තියෙන term id එකත් එක්ක subject table එකෙන් මම බලාගෙන තියෙනවා student exam mark record කියන table එකේ තියෙන subject id එක equal ද කියලා subject කියන table එකේ තියෙන subject id එකත් එක්ක. ඊට පස්සේ මම අන්තිමට මෙතනදී කරලා තියෙනවා order by එකක් දාලා මේ එන අපිට result එක විදිහට එන mark එක ascending order එකට ASC කියන්නේ මේ keyword එක දාලා අපිට ascending order එකට ගන්න පුළුවන්. right ඊට පස්සේ order by එකක් දාලා මම මෙතන ascending order එකට අරගෙන තියෙනවා. right මම මේක execute කරගත්තොත් මෙතන පේනවා ඇති ඔයාලට පොඩිම mark එකේ ඉඳලා ලොකු එකට ascending order එකට මේ විදිහට ලොකුම එකට ඇවිල්ලා තියෙනවා. right ඊට පස්සේ අපි next third question එකට ගියොත් find informations of all students who obtained marks between 40 and 80 in the mathematics subject of the examination held on මෙන්න මේ date එක. right එතකොට මේ date එකේ mathematics subject එකේ පැවැත්වෙච්ච සීලුම ළමයින්ගේ details හොයන්න කියනවා. marks 40ත් 80ත් අතර ඉන්න ළමයින්ගේ details හොයන්න කියලා තමයි කියන්නේ. right එතකොට අපි ඒ query එකත් මේ විදිහට ලියාගමු. එතකොට මේ විදිහට තමයි query එක එන්නේ. මම මෙතන select all එකක් දාලා තියෙනවා from student කියන table එකේ. මොකද අපිට සියලුම students ලගේ details ඕන හින්දා. right අන්තිමට මම ව්‍යා කියලා condition එකක් දාගෙන මෙතන කියලා දෙනවා subject name එක mathematics වෙන්න ඕනි කියලා. and එකක් දාලා තවත් condition එකක් දීලා තියෙනවා exam date එක මේ date එකට අදාළ වෙන්න ඕනි කියලා. ඊළඟට තවත් condition එකක් දීලා තියෙනවා mark කියලා දාලා between කියලා දාලා keyword එකක් දීලා තියෙනවා 40ත් 80ත් අතර වෙන්න ඕනි කියලා. මොකද අපිට question එකේ කිව්වා 40ත් 80ත් අතර marks තියෙන ළමයින්ගේ details තමයි ඕනි කියලා. ඉතින් මේ විදිහට between එකක් දාලා මම ඒක මෙතනින් set කරගෙන තියෙනවා. ready ඊට පස්සේ මම මෙතනින් inner join කරගෙන තියෙන tables තමයි class කියන table එක, student කියන table එක, subject කියන table එක සහ exam term කියන table එක. right ඉතින් මම මේ වලින් බලලා තියෙනවා exam term කියන table එකෙන් මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන exam term id එක equal ද කියලා. exam term කියන table එකේ තියෙන term id එකත් එක්ක මේ විදිහටම subject class මේ tables වලත් id equal ද කියලා බලාගෙන තියෙනවා student exam mark record table එකේ තියෙන ඒ subject ids class ids එක equal ද කියලා බලාගෙන තියෙනවා. මේක මම execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති result එක ආවා මෙන්න මේ විදිහට. සියලුම ළමයින්ගේ details අවිල්ලා තියෙනවා. අපි question එකට ගියොත් අපිට question එකෙන් කිව්වේ මේ date එකට අදාළ mathematics කියන subject එකේ ගත්ත ලකුණු වල 40ත් 80ත් අතර ළමයින්ගේ details දෙන්න කියලා. ඉතින් මෙන්න මේ details මේ ළමයින් තමයි 40ත් 80ත් අතර marks අරගෙන තියෙන්නේ මේ date එකට අදාළ සහ මේ subject එකට අදාළ. right අපි last question එකට යන් fourth question එක arrange the above result in descending order. right එතකොට අපිට කියනවා මෙන්න මේ result එක descending order එකට arrange කරන්න කියලා. right එතකොට අපිට පොඩි දෙයක් කරන්න තියෙන්නේ මම මේ විදිහට query එක දාගන්න. right එතකොට මේ විදිහට දාගත්තාම කලින් query එකමයි එතන අපි කියලා තියෙනවා subject name එක mathematics වෙන්න ඕනේ, date එක මේ date එක වෙන්න ඕනේ, between එකක් දාලා marks 40ත් 80ත් අතර වෙන්න ඕනේ. ඊළඟට මම මෙතන විශේෂ දෙයක් කරගෙන තියෙනවා අපිට කිව්වා descending order එකට හදන්න කියලා. ඊළඟට මම මෙතන order by mark කියලා දාලා DES C කියලා දාලා දෙනවා. ඒ කියන්නේ මේ keyword එකෙන් කියන්නේ descending order එකට order by කරන්න කියලා. එතකොට මේ එන mark එක mark කියන column එකෙන් තමයි descending order එකට order වෙන්නේ. right එතකොට මම මේක execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති අර result එකම descending order එකට මේ mark එකෙන් ඒ කියන්නේ descending order කියන්නේ වැඩිම එකේ සිට අඩුම එක දක්වා order එකට පිළිවෙලට හැදුනා. right එතකොට මේ විදිහට තමයි question set 24 එකටත් අපි answers ලියන්නේ. අපි next question එකෙන් හම්බෙමු question set 25 එකෙන්. right thank you හැමෝටම.